අපි අද ඉගෙන ගනිමු second conditional sentences. එහෙම නැත්නම් conditional type 2. ඕනෑම conditional sentence එකක if යන සම්බන්ධක පදේ පාවිච්චි වෙනවා. ඒ වගේම කුඩා වාක්‍ය දෙකක් සම්බන්ධ වෙනවා. ඒ වාක්‍ය දෙක සම්බන්ධ කරන්නේ මේ if යන සම්බන්ධක පදයෙන්. එසේ කළොත් එහෙම වුණොත් යන සිංහල තේරුම තමයි if යන පදයට තියෙන්නේ. What does imagine mean? මොකද්ද imagine කියලා කියන්නේ? උපකල්පනය කරනවා, හිතින් මවා ගන්නවා. ඉතින් imaginable situations වලදී තමයි අපි මේ second conditional sentences පාවිච්චි කරන්නේ. ඇත්තම ජීවිතයේ මෙහෙම දෙයක් වෙයි කියලා අපිට කිසිම බලාපොරොත්තුවක් නැහැ. හදිසියවත් එහෙම දෙයක් වුණොත් අපි කොහොමද ප්‍රතිචාර දක්වන්නේ? අපි මොකද කරන්නේ? අන්න ඒ වගේ අදහස් ප්‍රකාශ කරන තමයි අපි මේ second conditional sentences පාවිච්චි කරන්නේ. I would buy a beautiful car if I won a lottery. I would buy a beautiful car. මම ලස්සන කාර් එකක් මිලදී ගන්නවා if I won a lottery. මට ලොතරැයියක් ඇදුනොත්. ඇත්තටම මට ලොතරැයියක් ඇදේ කියලා මට විශ්වාසයක් තියෙනවද? නැහැ. එහෙම වෙන්නත් පුළුවන්. But it's really unlikely to happen. That's why we call these imaginable situations. We just only imagine. අපි උපකල්පනය කරනවා විතරයි. මට ලොතරැයියක් ඇදුනොත් මම මෙන්න මේ දේ කරන්නේ. ඒ unsure බව හංගවන්න තමයි අපි will නෙමෙයි යොදන්නේ would. I would buy a beautiful car. I will buy a beautiful car කිව්වොත් ඒ කියන්නේ මම ඇත්තටම කාරක් මිලදී ගන්න අදහසක් තියෙනවා මට. I would buy a beautiful car if I won a lottery. If clause එකේ if සම්බන්ධ වෙන වාක්‍යයේ ක්‍රියාපදය අනිවාර්යෙන් කියනවා past form එකකින්. If I won a lottery. If I win a lottery නෙමෙයි if I won a lottery. Right? මම මේක question එක බවට පත් කරනවා. වෙනත් කෙනෙක්ගෙන් අහනවා. What would you do if you won a lottery? What would you do? ඔයා මොකද කරන්නේ? If you won a lottery. ඔයාට ලොතරැයියක් ඇදුනොත්. If clause එකේ ක්‍රියාපදයේ past form. මේකේ ප්‍රධාන වාක්‍ය main clause එක ප්‍රශ්නයක්. What would you do? What will you do කියලා අහන්න බෑ. What do you do කියලා අහන්න බෑ. මොකද imaginable situation එකක්. ඇත්තටම අපි දෙයක් වෙයි කියලා බලාපොරොත්තු වෙන්නේ නැති නිසා ඒ sure නැති බව හංගවන්න තමයි would පාවිච්චි කරන්නේ. If I were rich, I would travel all over the world. මම පොහොසත් වුණා නම් මම ලෝකේ පුරා සංචාරය කරනවා. All over the world. ලෝකේ පුරා. I would travel all over the world. main clause එක ප්‍රධාන වාක්‍යයේ would පාවිච්චි වෙනවා. I would travel all over the world. If I were rich. මේ වාක්‍යයේ වාට ලොකු වෙනසක් තේරෙනවා. මොකද්ද? අපි දන්න ප්‍රධාන grammar rule එකක් මෙතනදී කරනවා ඉංග්‍රීසි වල. මොකද්ද? I එක්ක පාවිච්චි කරන be ක්‍රියාව was අතීත කාලයි නම් I was at home yesterday මම ඊයේ ගෙදර හිටියේ I was too tired at that time මම එලා ගොඩක් මහන්සියෙන් හිටියේ නමුත් second conditional වලදී was නෙමෙයි අපි පාවිච්චි කරන්නේ were if I were rich if I was rich කියන්න පුළුවන් grammatically හරි නමුත් formal usage එක were if I were rich මම පොහොසත් වුණා නම් if I were you මම ඔයා වුණා නම් ඒ වගේ I එක මෙතනදී were පාවිච්චි වෙන හොඳින් මතක තියාගන්න if I am rich කියන්න පුළුවන්ද බෑ මොකද if clause එක තියන්න ඕන if clause එකේ ක්‍රියාපදයේ තියන්න ඕන past form එකෙන් නිසා if I were rich මම පොහොසත් වුණා නම් I would travel all over the world if I were you මම ඔයා වුණා නම් I wouldn't make that decision I would not ඒක නතරයෙන් තියෙන ප්‍රධාන වාක්‍යය I would not make that decision මම මේ තීරණය ගන්නේ නැහැ මම ඔයා වුණා නම් make a decision කියන්නේ තීරණයක් ගන්නවා take a decision කියන්න බෑ I wouldn't make that decision මම ඒ තීරණය ගන්නේ නැහැ if I were you if I was you නෙමෙයි if I were you මම ඔයා වුණා නම් if I had more free time I would learn to play the guitar මොකද්ද මේ කියන්නේ if I had more free time මට වැඩිපුර විවේක කාලය තිබ්බා නම් I would learn to play මම play කරන්න ඉගෙන ගන්නවා the guitar එක ඉතින් මේ කියන කෙනාට ඒ කියන්නේ ලොකු විවේක කාලයක් නැහැ එයාට තිබ්බා නම් if I have free time කියන්න බෑ මොකද if clause එක ඒකේ ක්‍රියාපදයේ past form එකෙන් තියන්න ඕනේ ඒක නිසා if I had more free time මට තව විවේක කාලයක් තිබ්බනම් වැඩිපුර තිබ්බනම් එයා කරන්න ආස මොකද්ද I would learn to play the guitar මම ගිටාර් එක play කරන්න ඉගෙන ගන්නවා මෙතනදී I would learn the guitar කියන්න බෑ මොකද ගිටාර් එක play කරන්න ඉගෙන ගන්න I would learn to play the guitar ක්‍රියාපදයක් සම්බන්ධ වෙනවා තව play කියන එක ඒ නිසා learn සමග ඊට පස්ව to යන නිපාත පදය යොදන්න ඕනේ I would learn to play the guitar මම ගිටාර් එක play කරන්න ඉගෙන ගන්නවා මට විවේක කාලය තිබ්බනම් if I had more free time I would go to library and read books මට වැඩිපුර විවේක කාලය තිබ්බනම් මම ලයිබ්‍රරි එකට ගිහින් පොත් කියවනවා ඒ කියන්නේ මේ කෙනා පොත් කියවන ආසයි නමුත් එයාට යන්න වෙලාවක් නැහැ if I could speak English well I would certainly apply for that job මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වුණා නම් මම අනිවාර්යෙන් certainly මම අනිවාර්යෙන්ම ඒ ජොබ් එකට apply කරනවා
if I could speak English මෙතනදී මතක ඇති if clause එක අපි past form එකෙන් තියනවා. හැබැයි පුළුවන් කියන අදහස ගන්න ඕන නිසා can හෝ could පාවිච්චි කරන්න වෙනවා. can තමයි පාවිච්චි කරන්න ඕන. හැබැයි අපි දන්නවා if clause එක past form එකෙන් තියන්න ඕන. ඒක නිසා can නෙමෙයි පාවිච්චි කරන්නේ could. හැබැයි modal verb එකක් තියෙන modal verb එකත් එක්ක තියෙන ක්‍රියාපදේ main verb එක අපි වෙනස් කරන්නේ නැහැ. speak වෙනුවට spoke තියන්න බෑ. if I could speak English මට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වුණා නම් I would certainly apply for that job. මම අනිවාර්යෙන් මේ රැකියාවට apply කරනවා. apply is always followed by the preposition for. apply එක නිතරම for යන නිපාතේ පාවිච්චි වෙනවා. if that dress weren't so expensive I would buy it. ඒ ඇඳුම මිලාදික නොවුණා නම් I would buy it. මම ඒක මිලදී ගන්නවා. I would buy it. I will buy it නෙමෙයි. main clause එකේ would තියෙනවා. if that dress weren't so expensive. so expensive ඉතා මිලාදිකයි. it wasn't expensive නෙමෙයි. isn't expensive නෙමෙයි. මතක ඇති if clause එක past form එකෙන් තියන්න ඕනේ. එහෙනම් was හරි verb පාවිච්චි කරන්න ඕනේ. මම කිව්වා verb was පාවිච්චි කරන්නේ නැහැ. කතෘමක වුණත් verb තමයි මෙතනදී භාවිතා වෙන්නේ. මේ second conditional sentences වලදී තියෙන ප්‍රධාන ලක්ෂණයක් මේක. grammar rule එකකුත් කැඩෙනවා. if that dress weren't so expensive ඒ ඇඳුම මිලාදික නොවුණා නම් I would buy it. මම මේක මිලදී ගන්නවා. I would love my job if I didn't have to work at the weekend. මොකද්ද මේ කියන්නේ? මම මගේ රැකියාවට කැමති වෙන්න තිබුණා. මොකක් වුණා නේද? if I didn't have to work මට වැඩ කරන්න නොවුණා නම් at the weekend සතියන්තයේදී. ඒ කියන්නේ මෙයාට සතියන්තයේ වැඩ කරන්න වෙනවා. I have to work at the weekend. මට අනිවාර්යෙන් සතියන්තයේ වැඩ කරන්න වෙනවා. ඉතින් මේක නැතාර්ථයෙන් කියන්නේ මට වැඩ කරන්න නොවුණා නම් ඒ වගේම අතීත කාලෙන් තියන්න ඕන ප්‍රධාන වාක්‍ය. sorry if clause එක අතීත කාලෙන් තියන්න ඕන. ඒක නිසා if I don't have to work නෙමෙයි if I didn't have to work. if I didn't have to work at the weekend I would love my job. මම මගේ රැකියාවට ආස වෙන්න තිබුණා. මට සතියන්තයේ වැඩ කරන්න වුණා නම්. So I think my explanation was crystal clear to you. There is an activity at the end of the video. Please do it on your own and improve your knowledge.